කුල්ලෝ වෝල් කඩපන්, වෝල් කඩපන්, වෝල් කඩපන්, වෝල් කඩපන්. ඒ මේ ඒ විශ්ව ශක්තිය ඇවිල්ලා, ඒ විශ්ව ශක්තිය ඇවිල්ලා, ඔය විශ්ව ශක්තිය ඇවිල්ලා, ඒ විශ්ව ශක්තිය ආවා. මල්ලිද කොහෙද බං? ඒ සාදු බං. දැන් ඉතින් B2K වගේ ඇඳගමු නේ. ඌ දැන් මේ මොනවයි තියෙන්නේ? මේකනේ. හෙලෝ. Hey. රත්තරන් මුල්ලියේ. හෙලෝ. තවත් රත්තරනේ. මදිනේ බං කට්ටිය. බිල් ලයිව් එකේ බිට් අඩු කරාහම බිට් යකෝ බිට් රේට් අඩු කරන්න ඕනේ නෑ. උඹේ මචං කනෙක්ෂන් අවුලක් ඇත්තෙම මේ ලයිව් එක ලැග් වෙන්නේ නෑ, මේ ලස්සනට යනවා. ඒ හැම එකම ක්ලොක් ටවර් බෑපන්, හැම එකම ක්ලොක් ටවර් බෑපන්. එහෙම කියලා මං පීක් බහින්. කසිය ගණන් කොහොමද? කසිය ගහන්නේ තෝ හිතුවට බැල්ලියේ මං ටක පැනපු බල්ලෙක් කියලා. මෝඩ බැල්ලි. මුන් දෙන්න ගුලි කාලා ඉන්නේ. ගුලි අත්තේ දෝදුට බං. B2K කිට දාගෙන යකෝ. ඉඳගෙන ඉඳන් ඉඳගෙන. අන්න මෙන්න මෙන්න මේ පවි ඔය උඹ දකුණු පැත්තේ ඉන්න පණිය කවුද බලපන්. ඌ ඔබ ඌට එන්නේ නෑනේ අම්මලා. පවි ඔන් ටොප්. ඕකම අල්ලගෙන ඕකට දෙන්න ඕන. ඕක ඕක ඩවුන් කරලා ඉමෝට් දාන්න. ස්මූත් දැම්ම FPS යනවා බිල. FPS නම් ඕනේ නෑ බං. මොන්ට් එක පොළවේ ගහන්න එපා ප්ලීස්. ගහන්න ගහන්න. මං උඹලා අන්ෆලෝ කරා උඹට බහින්න තියෙන්නේ. අකෝ මගේ කමෙන්ට් පේන්නේ නැද්ද උඹට? හරි හරි පේනවා පේනවා. ඉතින් ඔය තරම් දරුණුවට කියන්න ඕනේ නෑනේ උඹට නිකන් ලාවට වගේ කියන්න තිබ්බනේ. අම්මට AWM දෙකක් තියෙන තැනකට යන්න ඕන. පොතේ තියෙනවා මචං. එතන AWM කියලා. දැන් අපි ඔක්කොම ෆැක්ටරි AWM නෑ වගේ. ෆැක්ටරි නේ ක්ලොක් ටවර්. නෑ නෑ මේ බහිනවා මෙතෙන් නෑ. එන්න බහින්න ඔය මොඩේ තියෙන දෙතුන් දෙනෙක් විතරයි බං. උත්තා. හරි. ඒ මූ ගන් එකකුත් ගත්තා නේ බං ඔච්චර ඉක්මනට. හරි වෙපන් වලින් ඇඟට වදින්නේ නෑ. Enemy near me! ගහලා බං මූ. මැරියන් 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 කොල්ල මැරියන් මැරියන්. ඒ වෝල් එක තිබ්බේ නැත්තම් ඌ ඩවුන් බං. Enemy near me! කොල්ල මැරියන් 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 කොල්ල මැරියන්. Double kill. Still on cooldown. මේ මුට එකයි මුට එකයි මුට එකයි මුට එකයි. පවි ගහපන්. Enemy near me! ගහපිය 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 ඕක. ආ මේ මං ගනි මං ගනි. ඌ එකෙක් ඇතුලේ එකෙක් ඇතුලේ උඩ ගහපන්. Enemy near me! අන්න බං. Triple kill. මේ ආව බං තව සෙට් එකක්. මේ අම්මේ ඌ ඒ ඒ චෙහන් අල්ලපන්. චෙහන් චෙහන් උඹ විතර ඉන්නේ හීල් කරා. මේ මූ අල්ලපන් යකෝ. මේ මූ කකුල ගාව ඉන්න එක අල්ලන්නේ නෑ බං. Enemy near me! චෙහානේ ඔහොම හීල් කරපන් හීල් කරපන්. ඔය හීල් කරපන්. Thanks. ඒ ඒ ඒ දක්ෂතාවයේ තියෙන එකෙක් ඇවිල්ලා ඉන්නේ. ඒ මාවත් ගනි ඒ වෝල් කඩලා මාව ගනි වෝල් කඩලා මාව ගනි වෝල් කඩලා මාව ගනි බැල්ලියේ. ඒ වෝල් කඩපන්. Enemy near me! කුල්ලෝ වෝල් කඩපන් වෝල් කඩපන් වෝල් කඩපන් වෝල් කඩපන්. ඒ මේ ඒ විශ්ව ශක්තිය ඇවිල්ලා ඒ විශ්ව ශක්තිය ඇවිල්ලා ඔය විශ්ව ශක්තිය ඇවිල්ලා ඒ විශ්ව ශක්තිය ආවා ඒ විශ්ව ශක්තිය ආවා. සියා නෑ බිස්නස් ශක්තිය ඇවිල්ලා ඉන්නේ. ඕයි ඒ. සියාන් හීල් කරපන් හීල් කරපන් හීල් කරපන් හීල් කරපන් හීල් කරපන් හීල් කරපන්. ඕයි ඒ විශ්ව ශක්තියා බං. ඒ ඕයි විශ්ව ශක්තියා. ඒ විශ්ව ශක්තිය ආවා බං. ඒ සාදු. ඌද විශ්ව ශක්තිය? ඔව් ඔකට විශ්ව ශක්තිය තියෙනවා බං. තූ උඩින් යන්නේ කොහොමද? ඒක තමයි විශ්ව ශක්තියේ බලය තියෙනවා. ඒ රාවණාගේ මල්ලිද කොහෙද බං? ඒ සාදු බං. ඒ ඒ මේ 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 යකෝ ඌ දඩු බොර ඌ දඩු බොර ඒ මුට දඩු මොනරේ හම්බෙලා බං. ඒ ෆීෆා එකේ දඩු මොනරේ බං. සාදු. ඒ දඩු මොනරේ. ඕ මට සිරි මුකරනවා දාලා. ඒ ෆීෆා එකේ දඩු මොනරේ. Killing spree. අම්මට සිරි. අර ඉරානය ඇමරිකාවේ අඩිය වගේ. අම්මට අඩෝ ෆ්‍රී ෆයර් දඩු මොනරේ එක්ක ගහන්නේ බං. ගැටුවා නම් මොකෝ? Killing spree. ඒ Team wipeout. Lag වෙනවා ලැග් වෙනවා නෙවෙයි ඔය අපිට අම්මට සිරි. මේන්න මේක විසි වුණා. ඒ වුණාට ඒත් එච්චර අඩු වෙන්නේ නෑ බං එකක් අතු. ඇයි කොල්ලේ වල ඉන්නේ? අන්න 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 ග්ලයිඩර් එක තියෙනවා බං මුට. ග්ලයිඩර් එක. ග්ලයිඩර් එක ග්ලයිඩර් එක මං හිතන්නේ ඌයි දඩු අඩෝ දඩු මොනරේ බලේ බං. ඊ සිරාවට දඩු මොනරේ බං ඒ දඩු මොනර බැල්ලි. අන්න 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 අම්මට කුටු. ඒ අන්න දඩු මොනරේ ගේ ඇතුළටත් යන්න පුළුවන් බං. ඊ කවුරු හරි ගහපන් මුගේ ඔළුවට. ඉවරද? නෑ කැරකෙනවා. අම්මට සිරි ඊ මුට විශ්ව ශක්තිය වැඩ කරනවා. මුට විශ්ව ශක්තිය වැඩ කරනවා. අම්මට සිරි ස්කොඩ් එක බුඩි. ඕයි කිල් 31යි. අඩු ලංකාවේ මේ තරම් ඩයල් එකක්. අපි දඬු මොනරේ ආපහු. සිරි ආපහු දඬු මොනරේ දාගත්තා. දඬු මොනරේ දාගෙන ඉන්නේ. කොල්ල දඬු මොනරේ දාගෙන ඉන්නේ. අම්මට දඬු මොනරේ සිං සිං ගාලා යනවා බං මූ. ඕ ඒ අපේ. අම්මට හුඩු කිල් 36යි. ඕයි කිල් 36යි. ඉතුරුන් කොහෙද ඉන්නේ? අර බලපන්. අම්මට ආ විශ්ව ශක්තිය තියාගෙන ආ ආ ඒ කොර මූ යටින් මතු වුණා බං. කාලි තරණයත් මූ පාවිච්චි කරනවා. මේ රාවණාද බං? දනු මුනටෙන් යන්නේ? පුළුවන් වෙන්න පුළුවන්. රිපෝට් ගමන් පිස්සුද බං? ඒ! ඕ ආඩු තව එකයි. අම්මට ඒ මූ වාසි ගැඳක් නේ. ඔක්කොටම යනවා. ඕයි. සාදු. ඒ අම්මේ. මුන්නේ බං ෆ්‍රී ෆයර් ප්ලේයර්ස්ලා. Yeah..